hello welcome කියලා පිළිගන්නවා රනාස් කඩේ YouTube channel එකත් එක්ක තුන යාළු හැමෝම අදත් අපි අලුත් unboxing එකක් කරන් ආවා. අද අපි unbox කරන්න යන්නේ Sony headphone එක. ඉතින් මේ Sony headphone එකේ box එක තමයි මේක original Sony headphone එකක්. මම පේන ඇති box එකේ ඉස්සරහා අපි ගත්ත කාලා එකත් එක්ක උඩින් Sony කියලා තියෙනවා. ඒ වගේම මෙතන for smartphone, comfortable fit, stereo headset කියලා තියෙනවා. ඉතින් මේ headphone එකේ model එක තමයි MDR EX14AP කියන්නේ. මේ side එක ගත්තොත් box එකේ තියෙනවා මේකේ 3.5mm jack එක ගැන සඳහන් කරලා, ඒ වගේම තව විස්තර කිහිපයක්ම තියෙනවා. ඒ වගේම මේ සයිඩ් එක ගත්තොත් ඔයගලන්ට පේනවා ඇති මෙතන විස්තර කිහිපයක්ම තියෙනවා. ස්පෙસિෆිකේෂන්, sensitivity එක ගැන තියෙනවා. ඒ වගේම frequency response එක ගැන ඒ වගේ විස්තර කිහිපයක් ඔයගලන්ට පේනවා තියෙනවා. ඒ වගේම මෙතන මේක made in Vietnam කියලා සඳහන් කරලා තියෙනවා. black color කියලා සඳහන් කරලා තියෙනවා. model number එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේ විස්තර ටිකක් තමයි තියෙන්නේ. මේ සයිඩ් එක බලුවොත් මෙතන ඒගොල්ලෝ ස්ටිකර් එකකින් මොකක් හරි කවර් කරලා තියෙනවා. මෙතන hand free phone call කියලා තියෙනවා. ඒ වගේම noise cancellation isolation කියලා තියෙනවා. මොකද මේක අර earbud එකකින් noise isolation වෙන එක තමයි මේ මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේක තමයි box එක. පොඩි box එකක්. නමුත් මේක original Sony headphone එකක්. ඉතින් අපි මේක unbox කරලා බලමු මොකද්ද මේ box එකේ ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම box එක unbox කරගන්නයි මෙතනින් box එක මෙන්න මෙහෙම open කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මෙහෙම normal Sony ඕනේ headphone එක මෙහෙම box එක තමයි. තව box එකකට තව box එකක් දාලා තමයි වන්නේ. ඉතින් මේ box එකේ මුකුත් ආයි නැහැ. අපි ඒක අයින් කරමු. ඉතින් මේ වගේ cardboard තවත් box එකක් තමයි තියෙන්නේ. හරි, අපි මේ box එකේ තියෙන ටික අතරියට නම් cardboard box එකත් අයින් කරලා ගමු. හරි, මුලින්ම මේකේ paperworks ටික බලමු අපි. මේකේ papers දෙකක් එනවා. එකක් මම දන්නේ මොකද්ද මේ භාෂාව කියලා නම් වියට්නාම් භාෂාවද මන්ද. හරි ඊළඟ කොලේ අරන් බලමු. ඒ කොලේ ගත්තොත් ඒක ඉංග්‍රීසි වලින් තියෙන්නේ. ඒක Sony මේක මේ user manual එක වගේ මෙතන කොම් විස්තර ටික තියෙනවා. මේක ස්මාර්ට් කී ඇප් එකත් එක්ක යූස් කරන්න පුළුවන් කියලා තියෙනවා. විස්තර ටිකක් තමයි මේකේ තියෙන්නේ. right, ඒ වගේ මේක 2 year warranty එකක් එනවා කියලා සඳහන් කරලා තියෙනවා. made in Vietnam කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ headset එක. ඒක මේ cover එක තමයි එන්නේ. අපි cover එකෙන් එළියට ගමු headset එක. extra earbuds ගොඩක් තිබිලා වැටුණත් එක්ක එළියට. හරි, අපි ඒ ටික පැත්තකින් තියාගමු. හරි, මේ තමයි අපේ earbud එක. මේක Sony earbud එක. ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම වයර් එකක් එනවා දිගට. ඒක තමයි drivers දෙක තියෙන 9mm drivers දෙකක් තියෙන්නේ. ඒ වගේම මෙතන mic එකක් එනවා. වයර් ගොඩක් quality එකේ තේරෙනවා. අතට නිකන් අමුතු feel එකක් දෙන්නේ. ඒ වගේම මෙතන 3.5mm jack එක L shape jack එකක් තියෙන්නේ. අපි මෙන්න මේ ඔය එකක් ගාවලමු. හරි, බලවගත්තට පස්සේ අපි මේක දිග අරගමු. වයර් එක පොඩ්ඩක් පැටලෙන්න බලන එක නම් වැඩි වගේ වයර් එක හැටියට ෆ්ලැට් වයර් එකක් වගේ එන්නේ. මේක තමයි 3.5mm jack එක. ඒ වගේ මෙහෙම මෙතන බැලුවොත් මෙතන ගහලා තියෙනවා වියට්නාම් කියලා මොඩල් නම්බර් එකත් එක්ක. මෙතන අපේ මයික්‍රොෆෝන් එක තියෙනවා. එතන බටන් එකකුත් එක්ක එන්නේ මයික්‍රොෆෝන් එක. ඒ වගේම අපි earpiece දෙක ගත්තොත් මේ දෙක 3.5mm drivers දෙකක් එන්නේ. මෙතන Sony logo එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. left and right කියලා තියෙනවා.
ඔය ටික තමයි ඉතින් මේ හෙඩ්ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි මේකේ සවුන්ඩ් චෙක් කරලා බලමු. ඩ්‍රම් එක මගේ කන් දෙකට දාගෙන සවුන්ඩ් චෙක් කරලා බලමු. මේකේ left and right කොහොමද හොයාගන්නේ? මේක left right මේක දාලා මේ කැල්ල අපි ඊයර්ෆෝන් අපේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඇත්තටම හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. බේස් එක නම් ටිකක් අඩුයි. නමුත් හොඳ ක්ලියර් සවුන්ඩ් එකක් තියෙනවා. මොකද Sony කියන්නේ ඔයගොල්ලෝ දන්නවා නිකන් කම්පැනි එකක් නෙවෙයි. ගොඩක් හොඳ හෙඩ්ෆෝන්ස් ඉලෙක්ට්‍රොනික දේවල් හදන කම්පැනි එකක්. ඉතින් අපි අන්බොක්ස් කරේ මේ Sony හෙඩ්ෆෝන් දෙක. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. බයි.